හායි හායි කොහොමද? අපි බලමු වයිට් රෝසස් 40ක් විතර දාලා කරන බොකේ එකක්. මේක රවුමට හදන ඕල් රවුන්ඩ් බොකේ එකක්. මම මේකට පාවිච්චි කරන්නේ වයිට් රෝසස් වැන්ඩෙලා කියන රෝස් එක තමයි මම මේක පාවිච්චි කරන්නේ. මම අර හැමතිස්සෙම කියනවා වගේ රවුමට බොකේ එකක් හරි ගස්සද්දි කොයි විදියට හරි ගැස්සුවත් ස්පයිරල් එකට එක පැත්තකට ඔයාට හුරු පැත්ත. දැන් අපි කියමු ඔයාට හුරු දකුණු අත නම් දකුණු අතේ පැත්තට නිතරම මල් ටික ටර්න් කර කර මල් ටික තියන්න. එතකොට ලේසි. ඊට පස්සේ ඔන්න ඔය විදිහට බොකේ එක කපලා අපි රැපින් එකක් දාගන්න ඕනේ. ඊට ඉස්සෙල්ලා අපි මේකට වෝටර් නැපි එකක් දාගන්නවා කොටන් ටිකක් තියලා. ඔන්න ඔය විදිහට මොකද අර හැමතිස්සෙම මම කියන්නේ ෆ්ලවර් එක සමහර කස්ටමර් ගිහිල්ලි වෙලා එක පාරටම ගෙනියන්නේ නෑ ගෙදරට. සමහර වෙලාවට ඒගොල්ලෝ ෂොපින් ගිහිල්ලා කරලි වෙලා යන්නේ. එතකොට නැත්තම් ෆ්ලවර්ස් ටික සවුත් වෙනවා. මම මේකට රැපින් කොළ 7ක් විතර පාවිච්චි කරා. රැපින් ඕක කෑලි ඔව් 7ක් විතර මම පාවිච්චි කරා. ඊට පස්සේ මම වයිට් කලර් රිබන් එකක් දානවා මේකට. ඔන්න ඔය විදිහට තමයි ඉතින් අපි බොකේ එක කරලා ඉවර වුණේ. ඔය පේපර් එක ගැන කියද්දි ඕක මේ වතුර එහෙම ගෑවුනොත් එහෙම ටක් ගාලා සවුත් වෙන පේපර් එකක්. කස්ටමර් ඔය පාටට ආස හින්දා ගන්නව මිසක් මම නම් ඔය පේපර් එකට ඇත්තටම ආස නෑ..